आय बोवन अदा मम गिन वाला मालवास रुंगल अम्मा इसल वीडियो मालवास रुंगल अम्मा ये वीडियो बलवे उड़ती लिंक एक बलाना वीडियो इसलाम की अन्नी मे सरुंगले मे अत्ट दिगा पुडक् बोक् हिट इन नूलदागनी मे मेदगन तीन नूल सेंटीमीटर हतलिस वाला तनि वारे नूल दागन नत्ता फुड नेतीवा आप वीडियो सब्सक्राइब करे कर लाइक करें कमेंट करें आने वारे मर मम के नूल दागन हर यालूने मम मेसर उंगले अदान उन्न पट वोली अभी इट वोली सर उंगल खदला इसर हटदा अना इसल मम्मी की सर उंगले इहाट तीन सेंटीमीटर असू इहाट एक इसरा उड़पेत नमीन यटपेत नमीन एवगीत मम इहाटारन तीन अभी अद्बंबे गाँव अद्बंबे सेंटीमीटर पणह दिगाई मेघ मम अरन तीन मेद नमीन तो दिपेत इतरा नमीन रेहगन तीन अभी इगवट का वरा वरा दिखता तीन सेंटीमीटर तीस पहाक दिगाई एक इकपेतक नमीन अभी पे इच्छर नमीन तीन रेहगा मे तीन अभी मे अवश्य को मेक साधीर रेहगा मेक सेंटीमीटर विस्तार दिगाई दंगे तीन इसलाम इट अरगन अभी इट अरगन इट अरगन सेंटीमीटर हाथली पहा उड़ी उड़पेतर वेन्न पुत रेहगा अरयट मेन मेवागे पुत किटीन रेहगन इट पेगी इट बस आप अद्बी अरगन अद्बी का अंत बैलेंस करेगा अद्बी बैलेंस कर इच्छर लुकते अन्न सेंटीमीटर विसी पहगा थम दोनी नी मे विधि बेदागना पूर्व नूल कदा ये नूल दिखट बेदरा एन मेदी गटगहागा इट बस गटगहागना अद्बे बैलेंस तील बना बैलेंस ना हरी ना नमीन वेडिये नमीन पे वेडियन बार पे पुडा रेहगा इतकोट हरियान हरदे मैं अद्बी गटगहागनीर बैलेंस कदा दंगापिट तीन अट्ट तीय गटगहागा तदी अट्ट तीय पटिया अद्बेट हिरोन तीय रेहगा तदी गटगहागा अभी हेना गटगहागत पास कुहमीर बल दी तीन मेम गटगहागत्ते दंग अट तीन मे सरंगले यटकोटस गटगहागा यटकोटस तदी गेट तो नक्खतर अला गटगहागन इट पास अपे अद्बीदा इहाटे यटपेत विन सेंटीमीटर तीस मैं पलट अरगन मे विधेट गटगहागा अदल तीन नूल दिग सेंटीमीटर तीस ये सेंटीमीटर तीस अनीपेतर तीहम मेनगन गटगहागा ईट पे मुखाद बिन्नी गटगहागत्र पस बल उन्नदेमेंट गटगहागनीवरा अभी अभी वाल कुटा दिख गटगहागा एक खतिरकट तीयागन नूल की उन्न विधियाट गटगहागा अभी हेना एक गटगहागत्र पसना विधि पदम हरदेम विधियाट गटगहागत्त मारपेगी अभी पेप कटरगन सेंटीमीटर हतरक्तर उड़ी उड़के मुखद खातिर गटगेलाकड़ मार वरल दिखे अद्बंब दिखते सम गटगन पुलवा पुडी कुटसा कपला इंकर अर उड़ीन तीन यटीन तीन अद्बंबे अतुलटदागे विधि कप आगन एक नूर के गटगहागा अभी हेना गटगहागत्र पस बल वो तीन मम्मी गटगहागत्ते हरियट तदट गटगे हरियट गेलवेन तीन दिपांगी इट पस मटी इतना तीन क्या कपल अंकर एक मगे इसलाम मीनू गति पुड़ी बेर दीमा ईट पस अर सेंटीमीटर विस्सा दिग को अरगन ये कपन गटगहागा दिपेतर दहाय वे दहाये तीन मे तीन मंगेम गटगहागत्ते।
ඔය දැන් ගැට ගහන කොටස හරියට මනල ගැට ගහ ගන්න මම නම් තියලා තියන්නේ ඉහාට ඉඳන් මෙහා පැත්තට සෙන්ටිමීටර 8ක් ඒ විදිහට දෙපැත්තම ගැට ගහ ගන්න සෙන්ටිමීටර 8 තියලා ගාන්ට අත්තට යට වරල් දෙක එහෙම ගැට ගහගත්තට පස්සේ අපි බලමු දෙපැත්තම හොඳයි මං මේ දැන් ගැට ගහගෙන තියෙන්නේ මේ විදිහට දැන් තියෙන්නේ අපිට වරල් සම්පූර්ණ කරගන්න යටි නූල් කෑල්ලක් ගැට ගහගෙන ඒක ඇද ගන්න ඕනේ අපේ ඉහාට අන්තිම කෙරවල නැත්තම් අර සෙන්ටිමීටර 20ක් දිග කෝටු කෑල්ල ගැට ගහවුව තැනට මේ අදින නූලේ දිග තමයි සෙන්ටිමීටර 28ක් ඒ විදිහට එක පැත්තක් ගැට ගහගෙන අනිත් පැත්තට සෙන්ටිමීටර 28ක් දිගට ඇදගෙන ගැට ගහ ගන්න ගැට ගහගත්තට පස්සේ මොනවද කරන්න කියලා බලමු හොඳයි මේ තියෙන්නේ මම යට වරල් කොටස ගැට හදාගෙන දැන් තියෙන්නේ අපිට උඩ ඔලුව කොටස ගැට ගහ ගන්න තමයි ඉස්සල්ලාම මම කරන්නේ සෙන්ටිමීටර 7ක් අත්බඹි කෙරෝල ඉඳන් මෙහාට අරගෙන නූල් කෑල්ලක් ගැට ගහ ගන්නවා ඒ නූල් කෑල්ල ගැට ගහගෙන අපි කරන්න ඕනි සෙන්ටිමීටර 16ක් අත්බඹේ ඉඳන් ඉහාටින් උඩට අරගෙන මේ නූල් කෑල්ල ගැට ගහ ගන්න ඕනි මේ නූල් කෑල්ලේ දිග තමයි සෙන්ටිමීටර 25ක් අපි ඒ විදිහට දෙපැත්තම සෙන්ටිමීටර 25ක් ඇදලා ඉහාටින් ගැට ගහ ගන්න ඕනි අපි ඊට පස්සේ ගැට ගැහුවට පස්සේ මොනවද කරන්න කියලා බලමු හරි දැන් අපි සරුංගලේ ගොඩාක් දුරට හදාගෙන ඉවරයි දැන් තියෙන්නේ අපිට උඩ වරල් දෙක හදාගන්න උඩ වරල් දෙක හදාගන්න මම ගන්නෙ ඉරටු ඉරටු දෙකක් අරගෙන සෙන්ටිමීටර 26ක් දිගට කඩාගන්න සෙන්ටිමීටර 26ක් දිගට ඉරටු දෙකම කඩාගන්න කඩාගෙන ඒ සෙන්ටිමීටර 26 ආයේ ඉරටු දෙක අත්බඹේ අපේ උණලී අත්බඹේ යටපැත්තෙන් තියලා තදින් ගැට ගහ ගන්න දෙපැත්තෙම තදින් ගැට ගහ ගන්න ඊට පස්සේ අපි බලමු මොකද්ද කරන්න තියෙන්නේ කියලා හරි දැන් මම ඉරට දෙක දෙපැත්තෙම ගැට ගහගෙන ඉවරයි දැන් අපිට තියෙන්නේ වරලට නූල් ඇද ගන්න ඉස්සලාම කරන්න ඕනේ අපි දෙපොට දාලා නූලක් අරගෙන ඒක අපේ ඉරටේ කෙරවලකින් ගැට ගහ ගන්න ඊට පස්සේ ඒක අපි ඇද ගන්න ඕනි අපේ උඩ අත්බඹේ තියෙන උඩ අත්බඹේ සහ ඉහට සම්බන්ධ වෙලා තියෙන තැනට එනකම් මේ මම අදින නූල් කෑලි දිග තමයි සෙන්ටිමීටර 37ක් ඒ විදිහට දෙපැත්තම සෙන්ටිමීටර 37 ඇදගෙන මේ විදිහට ගැට ගහ ගන්න අපි එහෙනම් බලමු ඊට පස්සේ මොනවද කරන්න තියෙන්නේ කියලා හරි මේ තියෙන මං හදාගෙන ඉවර වුණා ආලු අසරුම් ගලේ අපිට තියෙන දැන් මේක අලවන්න තමයි මම මේ සරුම් ගලේ ඕනවට පාවට ඇලෙව්වේ පහගයක් වීඩියෝ කළවත් නැහැ සරුම් ගලේ මං කියන විදිහට හැදුවොත් අනිවාර්යෙන් උඩ යනවා මං කියපු මුලදි කියපු අපේ ඉරටු වරල් දෙකට අනිවාර්යෙන් නූල් කෑල්ලක් දාගන්න ටිකක් බොක්ක වැඩි වෙන්න ඒ බොක්ක වැඩි වෙන තරමට හොඳට උඩ යනවා නැත්තම් බුරි ගහන්න ඉඩ තියෙනවා අනිවාර්යෙන් ඒ නූල් කෑල්ල දාගන්න ඕ ඔයාලට කැමති නම් ඔයාලා ඕන විදිහ බලාගන්න නැත්තම් වීඩියෝ එක නවත්තන්න තව මේකට සේරුව දාන්නේ සාමාන්‍ය සරුම් වලට දාන විදිහම තමයි ඒ වුණාට පොඩ්ඩක් යට පැත්තට වැඩිපුර තියලා දාන්න සේරුව එතකොට උඩ යවා ගන්න ලේසි අපි එහෙනම් තවත් වීඩියෝ එකකින් හම්බ වෙමු ඕගොල්ලන්ට සුබ දවසක්